ඔෆිෂියල් YouTube channel එකත් එක්ක තමයි අදත් ඔයගොල්ලෝ එකතු වෙන්නේ. ඉතින් මම අපේ යාළුවෝ හැමෝම ආයිබෝවන් කියලා පිළිගන්නවා. අනිවාර්යයෙන්ම ඔය යටින් තියෙන රතු පාට subscribe button එක click කරලා bell icon එක click කරලා තියාගන්න. මම මේ වගේ වීඩියෝ එක upload කරගමු ඔයාලට ගන්න. ඒ වගේම මගේ වීඩියෝ එකට කැමති නම් like එකක් දාන්න, dislike කරලා මගේ වීඩියෝ එකේ අඩුපාඩු එහෙම ගැන comment එකක් දාන්න. ඉතින් අද මම උගලන්ට ගෙනහල්ලා තින්නේ මගේ keyboard එක මම repair කරපු විදිහ. මම මේකේ full video එක පස්සේ ගේන්නම්. හදපු විදිය ගැන මේ අද keyboard එක නිකන් පෙන්නන්න එක විතරයි කරන්නේ. ඉතින් අපි වැඩි කතා නැතුව keyboard එකේ මම කරපු repair එක බලන්න යමු. ඉතින් යාළුවනේ දැන් මේ ඔයගොල්ලෝ පේන ඇති මගේ keyboard එක. මෙන්න මෙතනින් වයර් දෙකක් ගිහලා තියෙනවා. LED පටි දෙකක මම මෙතන යටින් කීටි සේරම ගලවලා LED පටි දෙක දීලා තින්නේ. ඇත්තම කිව්වොත් මේ keyboard එකේ repair එක කරලා තින්නේ මම gaming keyboard එක විදියට. තව මෙන්න මෙතනින් තව LED පටියක වයර් එකක් තියෙනවා. ඒක මම මෙතනට දීලා තිනවා. මෙන්න මෙතනින් මම වයර් එකක් දාලා නමලා තින්නේ මම මේක. මේ මෙතනින් වයර් එකක් දාලා මෙතන power adapter දැන් router එකට එන්න power adapter එකේ port එක තමයි මම මේ සල්ලි දීලා අරන් තින්නේ කඩෙන්. මේ ඒ port එකට මේ වයර් සේරම මම ගහලා තිනවා. මෙතනින් power adapter එක තියෙනවා. මම දැන් මේක ඔයාලට ඕන නම් පුළුවන් මේක දැන් USB cable එකකින් හයි කරනකොට හයි කරන්නේ. එතකොට ඔයාලට ඕන නම් පුළුවන් USB cable එකට මේක ඇතුලින් circuit එකට මේක ගහන්න. දැන් මේක laptop එක ගන්න ඔයාලා බැටරිය බහින හන්දා ඔයාලට ඕන නම් මෙන්න මෙතන මේ වගේ current එක supply දීලා මෙන්න මේක පුළුවන්. මේ ඉතින් මෙහෙම තමයි ඉතින් මම හදලා තියෙන්නේ. ඇත්තම කිව්වොත් යාළුවනේ දැන් සාමාන්‍යයෙන් LED පටිය ගාන්ට කී වල වදින්න නැති වෙන්න යන්න හදන්න ඕනේ ඔයගොල්ලෝ. නැත්තම් මේ ඔබන්න බැරි වෙන්න තද වෙන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට තමයි මේක තියෙන්නේ. ඉතින් කලවරට බලද්දී ඔයගොල්ලන්ට මෙන්න මේ විදිහට ගේමින් කීබෝඩ් එක විදියටම ඔයගොල්ලන්ට මේක පේනවා ඇති. ඇත්තම කිව්වොත් යාළුවනේ දැන් මෙන්න මේ ටිකේ ඔයාලට ඕන නම් පොඩි අර කපන්න පුළුවන් LED තියෙනවානේ රුපියල් 600ක්ද කොයිද වෙන. එන්නේ මහත පටියක් මෙතන එකක් ගහ ගන්න පුළුවන්. ගහලා ඔයාලට වයර් එකක් දෙන්න පුළුවන්. මෙහෙනම් අපිට වයර් මේ ලයිට් ගහන්න බෑ. ඇතුලෙන් මෙන්න මෙහි යටින් අඩියෙන් ගලවලා තමයි ගහුවොත් ගහන්නේ. මෙන්න මෙතන මේ කී එක මම ගලවලා පෙන්නනවා. මේ ගැලවුවට කිසි ඉඩක් නැහැ යාළුවනේ. මේ ඔයාලට පේනවා ඇති. ඉතින් මෙච්චරයි මේ වීඩියෝ එකේ තියෙන්නේ අද. මම ඊළඟ වීඩියෝ එකෙන් ගේනවා මේ මම මේක හයි කරපු ෆුල් වීඩියෝ එක මේ කී එකින් එක ගලවලා මේ ටික ගලවලා හයි කරපු විදිය. ඉතින් මම LED පටි හයි කරපු විදිය එහෙම ගේන්නේ මම මේ ගලවලා පෙන්නනවා ඔයගලන්ට මම හයි කරලා තියෙන විදිය. ඉතින් අනිවාර්යයෙන්ම ඔය යටින් තියෙන රතු පාට subscribe button එක click කරලා bell icon එකත් click කරලා තියාගන්න. ඉතින් යාළුවනේ මේ වීඩියෝ එකට ඔයගොල්ලෝ කැමති නම් like එකක් දාලා තියන්න. ඔයගොල්ලෝ මොනවා හරි අඩුපාඩු දකිනවා නම් dislike කරලා මට comment එකක් දාන්න මොනවද තියෙන අඩුපාඩු කියලා, තව මොනවද මේකට එන්න ඕනි කියලා. ඉතින් යාළුවනේ මෙච්චරයි අද වීඩියෝ එකේ තියෙන්නේ. ඉතින් ඔයගලන්ට ජය වේවා. මම අනිවාර්යයෙන්ම ඔය යටින් තියෙන රතු පාට subscribe button එක click කරලා bell icon එකත් click කරලා subscribe කරලා තියාගන්න.